සුබ දවසක් වේවා කියලා ඔයාලා හැමදෙනාම අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Adobe Premiere Pro video editing software එකේ top and tail editing technique එක පාවිච්චි කරලා video editing කටයුතු පහසු කරගන්න විදිය. අපි යමු එහෙනම් අපේ වීඩියෝ එකට. ප්‍රධාන වශයෙන් වීඩියෝ එකක මුල කොටස টොප් එක විදිහටත් අවසාන කොටස ටේල් එක විදිහටත් අපට හඳුන්වන්න පුළුවන්. අපි හිතමු අපේ වීඩියෝ ක්ලිප් එකේ මෙන්න මේ වගේ මැද කොටසක් ඩිලීට් කරගන්න ඕන කියලා. අපි මේක සාමාන්‍යයෙන් කරන්නේ මෙන්න මේ විදිහට ප්ලේ හෙඩ් එක ඩිලීට් කරන්න ඕන කොටසේ මුලට ගෙනල්ලා කීබෝඩ් එකේ control key එකත් එක්ක K key එක ප්‍රෙස් කරලා කට් කරගන්න එක. ඒ වගේම ඊළඟට අපි කරන්නේ ඩිලීට් කරගන්න ඕන කොටසේ අවසානයට ප්ලේ හෙඩ් එක ගෙනල්ලා කීබෝඩ් එකේ control key එකත් එක්ක K key එක ප්‍රෙස් කරලා කට් කරගන්න එක. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ විදිහට මේ කට් කරගත්තු කොටස සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ delete key එක ප්‍රෙස් කරලා delete කරගන්න එක. ඉතින් මෙන්න මේ විදිහට delete කරගත්තට පස්සේ අපට සිද්ධ වෙනවා වීඩියෝ ක්ලිප් එකේ මේ කොටස මුල කොටසට එකතු කරන්න. ඉතින් මෙන්න මේ විදිහට වීඩියෝ එකක මැද කොටස් වැඩි ප්‍රමාණයක් ඩිලීට් කරන්න අවශ්‍ය වුණොත් අපට මේ විදිහට කරන එක ඉතාම අපහසු වෙනවා. ඉතින් අපට පුළුවන් top and tail ටෙක්නික් එක පාවිච්චි කරලා ඉතාම පහසුවෙන් මේ වැඩේ කරගන්න. ඉතින් අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. මම මේ වීඩියෝ ක්ලිප්ස් ටික ආපහු අන්ඩු කරගන්නවා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙන ටූල් බාර් එකේ ට්‍රැක්ස් ටික ඇක්ටිව් වෙලාද තියෙන්නේ කියන එක බලලා ඇක්ටිව් වෙලා නැත්නම් ඇක්ටිව් කරගන්න එක. ඊළඟට කරන්න ඕන ඩිලීට් කරන්න ඕන කොටසේ මුලට ප්ලේ හෙඩ් එක ගෙනල්ලා කීබෝඩ් එකේ control key එකත් එක්ක K key එක ප්‍රෙස් කරලා කට් කරගන්න එක. ඊළඟට කරන්න ඕන ඩිලීට් කරගන්න ඕන කොටසේ අවසානයට ප්ලේ හෙඩ් එක ගෙනල්ලා කීබෝඩ් එකේ Q key එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන එක. දැන් ඔයාලට පේනවා ඇති ඊටාම ලේසියෙන් අපේ වීඩියෝ එකේ ඩිලීට් කරගන්න ඕන කොටස ඩිලීට් වෙලා ක්ලිප් දෙකම එකට ඇටච් වුණා කියන එක. ඊළඟට අපි බලමු මේකේ ඉතුරු කොටස කරන්නේ කොහොමද කියලා. දැන් අපි හිතමු අපට අවශ්‍ය වෙන්නේ මේ වීඩියෝ එකේ මෙන්න මේ කොටස විතරයි කියලා. ඒ වගේම මෙන්න මේ කොටස ඩිලීට් වෙන්නත් ඕන කියලා. ඒ වගේම මේ වීඩියෝ එකට මම තවත් මෙන්න මේ වගේ වීඩියෝ කොටසක් ගෙනල්ලා දාගන්නවා මේ වැඩේ කරලා පෙන්වන්න. මෙතනදී මට වෙන්න ඕන අවසානයේට ඩිලීට් කරන මේ කොටස ඩිලීට් කරනකොට මෙතනට අලුතෙන් ගෙනල්ලා දාගත්තු වීඩියෝ ක්ලිප් එක මේ පළවෙනි වීඩියෝ ක්ලිප් එකට ඇටච් වෙන එක. ඉතින් අපි මේක කරන විදිහ බලමු. මේකට ඔයාලට කරන්න තියෙන්නේ අවසානයේ ඩිලීට් වෙන්න ඕන කොටසේ මුලට ප්ලේ හෙඩ් එක ගෙනල්ලා කීබෝඩ් එකේ W key එක මෙන්න මේ විදිහට ප්‍රෙස් කරන එක. දැන් ඔයාලට පේනවා ඇති ප්ලේ හෙඩ් එකෙන් ඉස්සරහා කොටස ඩිලීට් වෙලා අලුතෙන් දාගත්තු වීඩියෝ ක්ලිප් එක මගේ පළවෙනි වීඩියෝ ක්ලිප් එකට ඇටච් වුණ විදිහ. ඉතින් මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එඩිටින් වලදී top and tail editing ටෙක්නික් එක පාවිච්චි කරලා ඉතාම පහසුවෙන් එඩිටින් කටයුතු කරගන්නේ. හොඳයි, අදට මගේ වීඩියෝ එක මෙයින් අවසන් කරනවා. සුබ දවසක්.